මල්ලි ඔක මේ උයන්ට කපන්න. බදින්න. හරි මල්ලි එකක් බදින්න කපමු එකක් උයන්ට කපමු. මේක අපුනේ බච්චිට. හරි. ඒක උයන එකට දාන්න. උයන එකට වෙනවා කියන්නේ. වාණේ අර නැව දාලා තින්නේ. ආවද? වාණේ අර රුවල් නැව දාලා තින්නේ. ආවෝ. මොකක්ද මේක නතර කරලා දෙන්නේ? ඒක මොකක් නඩුවක් තියෙනවද? ඒකේ කේම් නැතිලා තියෙන්නේ. ඈ? ඒකේ කේම් නැතිලා තියෙන්නේ. කොහොමද දන්නේ නඩුවක් අපි නේවි එකකට ගියා නේවි එකත් හරියටම දන්නේ නැහැ. මේ ගාන නැද්ද? ආයි ගානේදී. එංගලනේ උඹ ඉන්නේ. ආ රයිට්. अरे अभी आप मुका आप ऐसे कापला दान नहीं आपको मुका මල්ලි ඕක දෙකට බෙදාම මල්ලි